සියලුම දෙනාව ආයුබෝවන් කියලා පිළිගන්නවා EWIS Classroom අපේ YouTube channel එකට. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Microsoft 365 වල එන ගොඩක් ජනප්‍රිය application එකක් ගැන. ඒ තමයි Microsoft Teams. අපි අද බලමු Microsoft Teams හරහා කොහොමද ඔයාගේ screen එකේ තියෙන වීඩියෝ එකක් ඔයාගේ participants වලට බලන්න screen එකේදී පේන වීඩියෝ එක සහ audio කියන content දෙකම media දෙකම ඔයාගේ participants වලට share කරන්න කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් මේ Microsoft Teams වල screen sharing සම්බන්ධව අපි වීඩියෝස් කීපයක්ම හදන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ playlist එකේ පළවෙනි වීඩියෝ එක තමයි මේ මම අද කතා කරන්නේ. ඔයාගේ screen sharing එකක් කරද්දී audio එක සහ video කියන කාරණා දෙකම එකවර share කරන්න කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි දැන් බලමු කොහොමද අපේ screen sharing එකක් කරද්දී අපේ audio එක සහ video කියන කාරණා දෙකම media දෙකම අපේ Teams call එකට add කරන්න කියලා. ඉතින් දැන් අපි යමු computer screen එකට. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් Microsoft Teams interface එක. ඉතින් ඔයාලට meeting එකක් start කරන්න අනිවාර්යයෙන්ම දන්නවා ඇති කියලා මම හිතනවා. ඉතින් මේ down කෙළවරේ උඩ තියෙනවා meeting button එක, meet button එක. එතනින් එහෙම නැත්නම් schedule කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් meet now options දෙකම තියෙනවා. ඉතින් මම meet button එක click කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට meeting එකක් start වෙන interface එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතන මොනවද settings වෙනස් කරන්න අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට web camera එක on off කරගන්න පුළුවන් මෙතනින්. ඒ වගේම තමයි mic එක on off කරගන්න පුළුවන් මෙතනින්. ඒ වගේම තමයි computer audio එක enable disable එහෙම නැත්නම් on off කරගන්න පුළුවන් මෙතනින්. ඒ වගේ settings ඔයාලට කැමති විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතන join now button එක click කරනවා. right. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් meeting එක පටන් ගන්න තියෙන්නේ. දැන් මම මේ meeting එකට participants ලා add කරන්න යනවා. ඉතින් මම මෙතන add participants option එකෙන් තමයි මගේ meeting එකට members ලා add කරන්න යන්නේ. ඒ කියන්නේ students ලා add කරන්න යන්නේ. search කරනවා student කියලා. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම request to join button එක click කරනවා. ඉතින් අපි බලමු මෙතන request to join button එක click කරාම මොන වගේ දෙයක්ද වෙන්නේ කියලා. right. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මගේ tab එකේ screen එකත්. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට meeting call එක එනවා. ඉතින් මම මෙතන accept කරනවා මගේ මේ call එක. ඉතින් මුලින්ම මම මේ mute කරගන්නවා මෙතනින්. right. මම ඔක්කොගේම audio mute කරලා තියෙන්නේ. ඉතින් මොකද මම මේ කියන දේ ඔයාලට හොඳට පැහැදිලිව ඇහෙන්න ඕන නිසා මේ screen recording එකේ audio විතරක් මෙතන ඉඳන් මම පාවිච්චි කරනවා. ඉතින් මම දැන් ලෑස්ති වෙන්නේ මෙතෙන්දී screen එක share කරන්න බලාපොරොත්තු වෙනවා. share content button එක හොයාගන්න පුළුවන් මේ leave button එකට වම් පැත්තෙන් තියෙනවා මේ share content button එක. ඉතින් ඒක click කරපුවාම ඔයාලට මේ විදිහේ window එකක් open වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් එතන ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් include computer sound කියලා පොඩි switch එකක් තියෙනවා. ඒක by default තියෙන්නේ off වෙලා. ඒ switch එක on කරපුවාම ඔයාලට ඔයාගේ computer එකේ speakers වලින් ඇහෙන audio එක ඔයාලට මේ Teams call එක හරහා share කරන්න පුළුවන්. ඉතින් මම මෙතනදී window section එකට ගිහිලා Chrome web browser එක තෝරනවා. ඉතින් ඔයාලට මේ විදිහට Chrome web browser එක open වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි tab එකෙත් Chrome web browser එක share වෙලා තියෙන්නේ දැනටමත්. ඉතින් මම මෙතෙන්දී sounds ටිකක් අඩු කරගන්නවා. right. ඉතින් මම මෙතෙන්දී play button එක click කරලා මේ වීඩියෝ එක play කරනවා. සියලුම දෙනාව ආයුබෝවන් කියලා පිළිගන්නවා EWIS Classroom අපේ YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ Microsoft 365 වල තියෙන තවත් වැදගත් application එකක් ගැන. අපි අද බලමු Microsoft OneDrive කියන්නේ මොකක්ද? OneDrive පාවිච්චි කරපුවම ලැබෙන වාසි මොනවද? ඒ වගේම තමයි OneDrive පාවිච්චි කරලා ඔයාලට මොනවද කරන්න පුළුවන්? ඒ වගේ දේවල් අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඔයාලට කලින් කොටසේදී sounds ඇහුනේ මගේ computer එකේ තියෙන built-in speakers වලින්. ඉතින් ඊළඟ කොටසේදී මම audio ගන්න Android tab එකේ තියෙන earpiece එකෙන්. වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. OneDrive account එකට GB 5ක් free හම්බ වෙනවා. ඒ වගේම තමයි Microsoft 365 user කෙනෙක්ට free 1 terabyte එකක් එහෙම නැත්නම් GB 1000ක් වගේ ලොකු storage එකක් අපිට ලැබෙනවා බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් 2021 අවුරුද්දේදී පාවිච්චි කරන computer එක hard disk එකක්. ඉතින් ඔයාලට පැහැදිලිව ඇහෙන්න ඇති මගේ Android tab එක හරහා තමයි මම YouTube එකේ නැත්නම් Google Chrome browser එකේ play කරපු වීඩියෝ එකේ audio එක
ඔයාට Android tab එකේ main speaker එකෙන් ඇහුනේ. ඉතින් ඔයාට include computer sound switch එක on කරලා ඔයා share කරන වීඩියෝ එකේ audio එකත් එක්කම ඔයාට share කරගන්න පුළුවන් Teams meeting එකට ඔයාගේ screen එක. ඉතින් මම switch එක off කරලත් ඔයාලට පෙන්නන්නම් කොහොමද audio එක share වෙනවද නැද්ද කියන කාරණය. ඉතින් මම minimize කරනවා. ඉතින් මම මගේ Teams call එකට ආවා. ඉතින් මම screen sharing disable කරනවා. එතකොට ඔයාට මගේ ස්ක්‍රීන් එක ෂෙයා වෙන එක නැවතිලා තියෙන්නේ. ඔයාට මේ ටැබ් එකේ බලා ගන්නත් පුළුවන් ඒ විදිහටම. ඉතින් මම ෂෙයා කන්ටෙන්ට් බටන් එක ආපහු ක්ලික් කරලා මෙතන දැන් ස්විච් එක enable කරලා නැහැ, on කරලා නැහැ. ඉතින් ආපහු window වලට ගිහිල්ලා Chrome web browser එක select කරනවා. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් Chrome web browser එක දැන් ආපහු ෂෙයා වෙන්න පටන් ගන්න තියෙන්නේ. ආපහු දැන් මම මේ YouTube වීඩියෝ එක play කරන්න තමයි යන්නේ. ඒ වගේම තමයි මගේ computer එකෙන්වත් එහෙම නැත්නම් වෙන යම් ක්‍රමයකටවත් audio එක ඇහෙන්නේ නැහැ දැන්. දැන් ඇහෙන්න ඕන මගේ Android tab එකෙන්. ඉතින් මම මගේ Android tab එකේ speaker එකෙන් තමයි sounds play වෙන්න හදලා තියෙන්නේ. ඒ වගේම තමයි මේ tab එකේ volume මම 100% වැඩි කරලා තියෙන්නේ. අපි දැන් වීඩියෝ එක play කරලා බලමු. ඔයාට බලා ගන්න පුළුවන් track එක play වෙනවා. ඒ වුණාට audio එක ඇහෙන්නේ නැහැ. ඉතින් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතෙන්දි play වෙනවා විනාඩියයි තත්පර 35යි. ඉතින් ඔය වගේම වෙලාවක් ඔයාට මේ tab එකේ screen එකෙත් ඔයාට බලා ගන්න පුළුවන්. ඒ වුණාට මෙතෙන්දි tab එකේ speaker එකෙන් ඔයාට මොනවත් ඇහෙන්නේ නැහැ. share content වල තියෙන include computer sounds කියන switch එක on කරොත් විතරයි ඔයාගේ screen එකේ play වෙන YouTube වීඩියෝ එක එහෙම නැත්නම් ඔයාගේ computer එකේ play වෙන වීඩියෝ එකේ audio එකත් එක්කම screen share වෙන්නේ. ඔයාට files share කරන්න පුළුවන්. share කරපු files එහෙම නැත්නම් ඔයා ගාව තියෙන මොන හරි වැදගත් ඒවා වැදගත් data information backup එකක් විදිහට save කරන්න පුළුවන්. ඒ වගේ වාසි ගොඩක් ඔයාට ලැබෙනවා. ඔයාට ලේසියෙන්ම ඔයා ගාව තියෙන smartphone එකකින් උනත් ඔයාට මේ ඔයාගේ online ඉතින් ඔයාලට දැන් අයිඩියා එකක් ඇති. ඔයා මොනවා හරි YouTube එකේ වීඩියෝ එකක් එහෙම නැත්නම් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන වීඩියෝ එකක් ඔයා Teams call එක හරහා ඔයාගේ audience එකට පෙන්වන්න හදද්දී ඔයාගේ audience එකට ඔයා play කරන වීඩියෝ එකේ audio එක ඇහෙන්නේ නැත්නම් ඔයා දැන් දන්නවා ඔයාගේ screen එකේ play වෙන වීඩියෝ එකත් එක්ක වීඩියෝ එකට අදාළ audio clip එකත් ඔයාගේ Teams call එකට screen sharing හරහා ඔයාගේ වීඩියෝ call එකට add කරන්න කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ගැන ඔයාගේ වටිනා අදහස් පුළුවන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි ඔයාලට මොනවා හරි තාක්ෂණික ගැටලුවක් තියෙනවා නම් ඒවත් පුළුවන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. අපි පුළුවන් උපරිම බලාපොරොත්තු වෙනවා ඔයාගේ තාක්ෂණික ගැටලු විසඳගන්න සාර්ථක උදව්වක් ලබා දෙන්න. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක ඔයාගේ social media accounts වල share කරන්න. ඉතින් ඔයාට වගේම ඔයාගේ යාළුවන්ටත් පුළුවන් මේ වගේ ගොඩක් වටිනා වීඩියෝස් ගැන ඒ අයටත් දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් රතු පාට subscribe button එක තියෙනවා වීඩියෝ එක පහළ. ඒ රතු පාට subscribe button එක click හොටච් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි subscribe කරන පස්සට නොචුටි bell icon එක. ඒ bell icon එක click හොටච් කරොත් අපි වීඩියෝ එකක් publish කරපු ගමන් notification එකක් ඔයාගේ phone එකට ඔයාගේ computer එකට ගෙන්න ගන්නත් පුළුවන්. ඒ එන notification එකට click හොටච් කරලා ඔයා ඉන්න තැන ඉඳලා ඔයා ගාව තියෙන device එකෙන් ලේසියෙන්ම අපි publish කරපු අලුත්ම වීඩියෝ එක ඔයාලට එසනින් බලන්න පුළුවන්. ඉතින් අපේ social media accounts වල links තියෙනවා පල්ලෙහා description එකේ. කැමතියට පුළුවන් අපේ social media profiles වලට ගිහිල්ලා like follow subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක සමග සිටියාට ගොඩක් ස්තුතියි. තවත් අලුත් වීඩියෝ එකක් සමග නැවතත් හමු වෙමු.